මේ අහපල්ලා. මේ උඹලා දැන් අර වීඩියෝ බල බල උඹලගේ ඉස්කෝලවල මිස්ලාට එක එක ඒවා කියන්න හදන්න එපා. හරිද? මොකද මේ සෙහත් තරම් මේ වැඩ්ඩෙක් ඉන්නවා කියලා මං හිතන්නේ නෑ. ඒක හින්දා එක එක ඒවා කියන්න ලෑස්ති වෙන්න එපා මේ උඹලගේ ඉස්කෝලේ ඉන්න මිස්ලාට. හරිද? හැම මිස් කෙනෙක්ම මෙහෙම කියලා හිතන්න එපා. සමහරවිට ඇත්තටම මං මේ වීඩියෝ එකක් කරන්න හිතුවේ මේ ඒ ගැන නෙමෙයි. මේ ඇත්තට මෙහෙම කරන්න එපා මේ ඔයගොල්ලෝගේ ආදරණීය ගුරුවරුන්ට. ඉතින් පව් උඹලත් පව් ඒ මිස්ලත් පව්. ඒක හින්දා එහෙම කරන්න ලෑස්ති වෙන්න එපා. මේ දවස්වල උඹලාට හිතෙනවා නම් මේ නිකන් ඔය වගේ වීඩියෝ එකක් දාලා නිකන් වෛරල් වෙන්න ඕන කියලා ඉවරලා වෙන මොකක් හරි දෙයක් බලහල්ලා. ගුරුවරුන් ඕවට අල්ලගන්න එපා. හරිද? මේ දැන් මේ සෙහත් මේ තරම් එහෙම වැඩෙන්නේ නැහැ කිව්වට උඹලා මේ මට දැන් ඉතින් මේ බැනගෙන එන්න එපා. උඹ මේ හිතාන ඉන්නේ ඒකෙන් ලොකු වැඩක් ද අරකයි මේකයි කියලා. මේ මං අවසානට කතාව නිවැරදි කරානේ. ඒක හින්දා මේ එහෙම කරන්න එපා කියන කතාව තමයි මං කියන්නේ ඈ. හරි? එහෙනම් මං ගියා බුද්ධ සරණයි ජය වේවා.